හෙලෝ ගුඩ් මෝනිින් ඉතින් මේ තමයි මාස්ටටෙක් YouTube චැනල් එකෙන් අරගෙන දෙවනි බ්ලොග් එක. ඉතින් අදනටික බ්ලොග එක සෙට්ටලා තියෙන්නේ මොකද මේ කලින් බ්ලොග් එක එක්ස්පීරියන්ස් තියෙනවානේ මෙහෙම කරොත් හොඳයි මෙහෙම කරොත් හොඳයි කියලා. අන්න ඒ හින්දා අද බ්ලොග් එක මම හිතන්නේ ටිකක් හොඳ වෙයි. ඉතින් අදත් වැඩ ගොඩාක් තියෙනවා. අද house VIP event එකක් තියෙනවා. ඒකත් පෙන්වන්න එක්ක තමයි මම මේ අද බ්ලොග් එක කරන්න හිතුවේ. ඉතින් මේ දැන් වෙලාව 9 කාලට විතර ඇති. ඊයේ රෑ 2:00යි 3යි නිදිනකොට ඒ හින්දා ටිකක් නැහැ. පරක් වුණා නැගිටින්න. ඉතින් 9යි කාලයි දැන් වෙලාව 9:00 වෙනකොට යන්න ඕනේ කොණ්ඩේ කපා ගන්න. මේ පේනවනේ. කොණ්ඩේ වෙලා හොඳටම අද ඉවෙන්ට් එකට යන්න නම් කොණ්ඩේ රැවුල පොඩ්ඩක් අඩු කරගන්න ඕනේ. ඉතින් එහෙම අඩු කරගෙන යන්න ඕනේ ටවුන් එකට print outs වගේක් තියෙනවා දෙන්න. ඒක දීලා එන්න ඕනේ. ඊට පස්සේ බයික් එකට පෙට්‍රල් හොයන්න යන්න ඕනේ. පෙට්‍රල් ප්‍රශ්නේ ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. ඊට පස්සේ කැමරා බඩුව වගේක් තියෙනවා. ඒ ටික ගන්න යන්න ඕනේ. ඊට පස්සේ house event එක කරන්න යන්න ඕනේ. event එක කරන්න කියන්නේ ඒක official photographer මම and videographer. එතකොට මගේ සංගයාව ගන්න යන්න ඕනේ මීගමුවට. එයා එනවා 4 වෙනකොට. එයාව ගන්න යන්න ඕනේ. ඊට පස්සේ 4:05 වෙනකොට යන්න ඕනේ ග්‍රෑන්ඩීස් එකේ තියෙන්නේ. ඉතින් බලමු අපි මොන වගේ ඉවෙන්ට් එකක් වෙයිද කියලා. ඉවෙන්ට් එක සම්පූර්ණයෙන්ම නම් පෙන්න ගන්න පුළුවන් වෙයිද දන්නේ. හැබැයි යම් තාක් දුරකට පෙන්න ගන්න පුළුවන් මට්ටමකට වෙනකම් පෙන්නන්න මම try කරනවා. එහෙනම් තාම උදේට කෑවේ නැහැ. කන්නත් ඕනේ. මොනවද දන්නේ තියෙන්නේ කන්න. කනවාද කොණ්ඩේ කපාගෙන යනවාද කියලා තාම කල්පනා කරන්නේ. එහෙම වුණොත් ටක් ගාලා ගිහිල්ලා කොණ්ඩේ කපාගෙන එමු. කොණ්ඩේ කපාගෙන ඇවිල්ලා ආයෙ සෙට් වෙමු. එහෙනම් බයි. ඉතින් මම කොණ්ඩේ කපා ගන්නයි මේ ෆොටෝස් ටික දෙන්නයි යන්න තමයි හදන්නේ. එහෙනම් යනකම් මම පෙන්නන්න. ඒ වගේම කොණ්ඩේ කපා ගන්න ගිහලා මේකත් දීලා ටක් ගාලා ගෙදර වෙලා කන්නත් ඕනේ. එහෙනම් ටක් ගාලා ගිහින් එමෙලිට. ඉතින් මේ වලට පේන්නේ මේ මීගමේ තෙල් පොලිම කොම්ද කියලා හිතා ගන්නකො. මීගමේ IOC ෂෙඩ් එකකට තියෙන තෙල් පොලිම තමයි මේ තියෙන්නේ. කොහොමද තෙල් පොලිම මිනිස්සු මීමැස්සෝ වගේ නේ තෙල් අරගෙන එනවා මිනිස්සු. දැන් අහන්න තියෙන්නේ කෝඩ් අපේ ගහන්න දගේකෝ. ආරම් කරුත් පවුවිලි මොනා කරන්නද? ඉතින්
කොණ්ඩේ කපාගෙන ආව ඔන්න මේ කොණ්ඩේ කපාගෙන ඔහොමම ගියා ෆොටෝස් ටික දෙන්න. ඊට පස්සේ කොණ්ඩේ කපාගෙන ආවා කෑවා. දැන් තව ටිකකින් යන්න ඕනේ මගේ බඩු වගේක් තියෙනවා ගේන්න හවස ඉවෙන්ට් එකට ඕන වෙන බඩු ටික. ඒ ටික ගේන්න යන්න ඕනේ. ඊට අමතරව දැන් තව ටිකකින් දවල් දැන් උදේට ගියා දැන් ටිකකට කලින්නේ. එතකොට මම දැන් මෙතන මගේ තව පොඩි ඇනිමේෂන් එකක් තියෙනවා. ඒකත් හදලා ඊට පස්සේ යන්න ඕනේ ඉවෙන්ට් එකට අවශ්‍ය කරන බඩු ටික ගේන්න. ඒත් එකම ආයි මීගමෝට යන්න ඕනේ පොඩි පොඩි බඩු වගේක් තියෙනවා ගන්න. ඊට පස්සේ කැමරා බඩු ටික ලෑස්ති කරගන්න ඕනේ. බඩු ටික ලෑස්ති කරද්දි මම වීඩියෝ එකක් දාලා ඔයාලට පෙන්නන්නම් මොනවද මම පාවිච්චි කරන බඩු කියලා. ඊට පස්සේ ඔව් ඒ ටික තමයි දැනට තියෙන්නේ. එහෙනම් මේ වැඩේ ටික ඉවර කරලා ටක් ගාලා හම්බෙමු අර බඩු ටික ගේන්න යනකොට සෙට් වෙන්න. ඔන්න ඉතින් ඇනිමේෂන් එක හදලා ඉවරයි. දැන් කරන්න තියෙන්නේ මගේ කැමරා බඩු වගේ තියෙනවා. ඒ ටික ගේන්න යන්න ඕනේ. ඊට පස්සේ මීගමෝට යන්න ඕනේ පොඩි පොඩි බඩු වගේ තියෙනවා. ඒ ටික ගන්න. ඊට පස්සේ ඇවිල්ලා අපි ලෑස්ති වෙමු හවස ඉවෙන්ට් එකට යන්න. ඉවෙන්ට් එකට යනකොට මම කොහොමද බඩු ටික ලෑස්ති කරන්නේ මොනවද අපි පාවිච්චි කරන බඩු ඒ දේවල් ඔක්කොම ටික ඔයාලට පෙන්නන්නම්. මගේ වීඩියෝ වැඩ වලට ෆොටෝ වැඩ වලට මම පාවිච්චි කරන equipments ටික මොනවද කියලා. සාමාන්‍යයෙන් normal budget එකකට වැඩ කරන කෙනෙක්ට කොහොමද බඩු ටික ලෑස්ති කරගන්නේ යාලට අවශ්‍ය කරන බඩු ගන්න කොහොමද කියලා පුංචි පුංචි idea ටිකක් දෙන්න. දැන් අද vlog එකේ main දේ තමයි අපේ VIP event එක පෙන්නන එක. ඇත්තට මේක පොඩි සර්ප්‍රයිස් එකක්. වැඩ කරන කෙනෙක්වත් අද වෙනකම් මම හිතන්නේ දැනගෙන හිටියේ නැහැ මේ වගේ event එකක් තියෙනවා කියලා. මේක ඇත්තටම මම මේ කම්පැනි එකට වැඩ කරන හින්දා මම දැනගෙන හිටියා. මොකද ඒකේ official animation graphic part එක කරන්නේ මම හින්දා මම දැනගෙන හිටියා මේ වගේ event එකක් තියෙනවා කියලා. ඉතින් ඒ හින්දා මේක VIP event එකක්. ඉතින් ඒක මම පෙන්නන්නම් ඔයාලට කොහොමද තිබුණේ කියලා. ඉතින් ඒකට මේ වෙනකොට හැමදේම set වෙලා ready වෙලා තියෙන්නේ. ඉතින් හවස 6ට තමයි පටන් ගන්න තියෙන්නේ. අපි මෙහෙන් 5:05 විතර වෙනකොට යනවා. මොකද ගිහිල්ලා අපි බඩු ටික ලෑස්ති කරගෙන ඔක්කොම ටික ලෑස්ති කරගෙන අදාළ සෙටප් එක දාගන්න ඕනේ එතෙන්ට ගිහිල්ලා. ඒ හින්දා දැන් යන්න හදන්නේ මම අපේ කැමරා බඩු ටික ගේන්නයි මීගම ඉතුරු බඩු ටික ගන්නයි. ගිහිල්ලා ඇවිල්ලා එහෙනම් සෙට් වෙමු. ඉතින් ඔන්න කැමරා බඩු ටිකත් අරගෙන ආවා ටක් ගාලා ගිහිල්ලා දැන් අපි ලෑස්ති කරමු අපේ බෑග් එක පැකේජ් එක අපි ලෑස්ති කරමු. ඉන්න මම ඔයාලට පෙන්නන්නම් මොනවද මම යූස් කරන බඩු කියලා. හරි. මේ බඩු ටික තමයි අද වැඩේට මම යූස් කරන්නේ. ඉතින් මෙතන තියෙනවා stand tripod මෙතන 60 watt ගොඩක් LED එක. මේවා chargers මේ chargers TTL එකක්. ඊට පස්සේ තව පොඩි lens එකක් තියෙනවා. 50 lens එකයි 6D එකයි 77 එකයි 24 105 මෙතන බකට් එක මෙතන මයික් එකක් තියෙනවා. ඒ වගේ බඩු ටිකක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් සාමාන්‍ය ඉවෙන්ට් එකක් කරනවා නම් සාමාන්‍යයෙන් ටිකක් ලොකු ඉවෙන්ට් එකක් කරනවා නම් මේ වගේ සාමාන්‍ය බඩු ටිකකින් අපිට කරගන්න පුළුවන්. ඉතින් මේවා වලට රෙන්ට් අවුට් කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාලගව තියෙනවා නම් ඒ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි රෙන්ට් අවුට් කරනවා නම් ඔයාලට ගොඩක් අඩුවට රෙන්ට් අවුට් කරගන්න පුළුවන්. අඩුවට කියන්නේ සාමාන්‍ය රුපියල් 10000ක 12000ක බජට් එකකට මේ වගේ සෙට් එකක් රෙන්ට් අවුට් කරගන්න පුළුවන්. ඒ දේවල් ගැන මම ඔයාලට වෙනම වීඩියෝ එකකින් කියන්නම් වෙනම බ්ලොග් එකකින්. ඉතින් මේන්ලි ඔයාලට අයිඩියා එකක් දෙන්න ඕනේ. සාමාන්‍යයෙන් ඉවෙන්ට් එකක් කිව්වහම ගොඩක් කට්ටිය හිතනවා ලක්ෂ ගාණක ලක්ෂ 10ක 15ක බඩු වල මේ වගේ දෙයක් කරන්න. එහෙම අවශ්‍ය නැහැ. තියෙන බඩු වලින් අපිට ක්වොලිටි එකට මේක කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට ෆොටෝස් වීඩියෝස් ගොඩක් වෙලාවට ගොඩ දාන්නේ එඩිට් එකෙන් ඒ වගේම වීඩියෝ එකෙන්. ඒකින්ද සාමාන්‍ය බඩු ටිකකින් අපිට මේ වැඩේ ගොඩ දාන්න පුළුවන්. බලමු මම මේ ඉවෙන්ට් එක කොහොමද කවර් කරන්න කියලා මේ බඩු ටිකෙන්. මේ බඩු ටික කියන්නේ සාමාන්‍යයෙන් අපි ගාව සැලකිය යුතු ගානක බඩු තියෙනවා. ඉතින් ඒවත් එක්ක බලමු කොහොමද මේ ඉවෙන්ට් එක මම ගොඩ දාන්නේ කියලා.
ඉතින් මේකේ ෆොටෝග්‍රැෆි පාර්ට් එක වීඩියෝග්‍රැෆි පාර්ට් එක දෙකම මම තමයි කරන්නේ. එතකොට ඇනිමේෂන් එක හදාගෙන යනවා. ඊට අමතරව ඇනිමේෂන් එක තාම රෙන්ඩර් කරේ නැහැ. ඒක රෙන්ඩර් කරන්න ඕනේ. ඊට අමතරව ඒකේ තව පොඩි වැඩ වගේක් තියෙනවා. එහෙනම් මේ ටික ඉවර වෙලා ඉවෙන්ට් එකට යන්න මගේ යාළුවා එනවා කිව්වා. මගේ පාර්ට්නර්. එයා ආවට පස්සේ යාව ගන්න යන්න ඕනේ මීගමුවට යනකොට එහෙනම් සෙට් වෙමු. හරි ඉතින් ඔන්න ඕක තමයි හදපු ඇනිමේෂන් එක. ඉතින් මේ වෙනකොට වැඩ ඔක්කොම ටික ඉවරයි. දැන් මම බඩු ටික පැක් කරන්න යන්න අපි 4:04 උපරිම 5 වෙනකොටත් එතන ඉන්න ඕනේ. ඒ හින්දා බඩු ටික ලෑස්ති කරලා ඔයාලට පෙන්නන්නම් බඩු ටික කොහොමද පැක් කරන්න කියලා. හැම දෙයක්ම බලමු. එහෙනම් ටක් ගාලා බඩු ටික පැක් කරද්දී හම්බෙමු. ඉතින් ඔන්න අපි බඩු ටික පැක් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. එහෙනම් මේක ටයිම් ලැප් එකක් විදිහට තමයි මම රෙකෝඩ් කරන්න හිතාගෙන ඉන්නේ. ඉතින් බඩු ගොඩක් තියෙනවා පැක් කරගන්න. ඒ හින්දා ඔයාලා බලාගෙන ඉන්න. මොකද තව පැය දෙකක් වගේ තමයි තියෙන අපිට යන්න. එතකොට මේ ඒකෙන් හින්දා ඔක්කොම බඩු ටික හරියට බලාලා පැක් කරගන්න ඕනේ. ඒ හින්දා මම මේක පැක් කරගෙන යනවා. එහෙනම් බලාගෙන ඉන්න. පහයි කාලයි අපි යන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් කොහොම හරි මම ප්ලෑන් කරපු විදිහට නෙමෙයි වැඩේ උනේ. මගේ පාර්ට්නර් යසිරු එනවා කිව්වේ අපේ ගෙදරට. කොහොම හරි යාට මොකක් හරි වැඩක් හින්දා ඒ ගැන බැරි වුණා. ඊට පස්සේ මම කිව්වා ඔහොමම ජයලින්දන් එන්න බ්‍රැන්ඩීස් එක ගාවට කියලා. ඉතින් මම මෙහෙන් යන්න හදන්නේ. එහෙනම් කාර් එක එනකන් තමයි ඉන්නේ පික්මී එක. ආවට පස්සේ මම ඒකේ යනවා. එහෙනම් යන ගමන් වීඩියෝ එකක් පෙන්නන්නම්. ඒ වගේම ගිහිල්ලා එහෙනම් හම්බෙමු ඉවෙන්ට් එකත් එක්ක. ඉතින් ඔන්න දැන් අපි බ්‍රෑන්ඩීස් එකට ඇවිල්ලා ඉන්නේ. අද ඉවෙන්ට් එකට අපි මේ ෆොටෝග්‍රැෆි පැත්තෙන් තමයි අපි සපෝට් එක දෙන්නේ. ඉතින් රිලයන්ස් එකේ තමයි ඉවෙන්ට් එක තියෙන්නේ. රිලයන්ස් එකෙන් තමයි ඒක ඕගනයිස් කරලා තියෙන්නේ. ඉතින් මේ වෙනකොට දැන් කට්ටිය එන ගමන් ඉන්නේ. ඉතින් ඒකේ රෙඩ් කාපට් ෂූට් එක තමයි අපි යන්නේ. ඒ කියන්නේ වීඩියෝග්‍රැෆි පැත්තයි ෆොටෝග්‍රැෆි පැත්තයි දෙකම කරන්න අපි මේ කාපට් ෂූට් එක තමයි දැන් යන්නේ. ඉතින් මේ බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. ඉතින් මේ කැමරාව පිටිපස්සේ ඉන්නේ මගේ පාර්ට්නර්. ඉතින් අද අපි දෙන්න තමයි මේ ඉවෙන්ට් එක සම්පූර්ණයෙන්ම කවර් කරන්නේ. ඉතින් යසිරු එහෙනම් අපි ඉවෙන්ට් එකේ ඉස්සරහට ගිහිල්ලා හම්බෙමු. ඉතින් අපි තාම ඉන්නේ මේ තාම මේ එන තැන එන්ට්‍රන්ස් එකේ ඉන්නේ. එහෙනම් අපි ලොබි එකට ගිහිල්ලා සෙට් වෙමු මෙහෙමම. කාපට් ෂූට් එක ඉවරයි. අපි ලොබි එකට යන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ලොබි එකේ වෙන දේවල් ටික මම ඔහොම ඔයාලට පෙන්නන්න. ඉතින් සමහරවිට ලොබි එකේ තුමට කතා කරගන්න බැරි වෙයි. එහෙම වුණොත් ඔයාලට ෆොටේජස් ටික බලන්න පුළුවන්. එහෙමනම් අපි ලොබි එකකින් හම්බෙමු.
ඉතින් ඔන්න මේ දැන් තමයි ගෙදරාවේ ඉවෙන්ට කිවර කරලා ඉතින් මේ තාම් පේනානේ බඩුවස් කරෙත් නෑ තාම එහෙමම තියෙනවා දැන් මේ කාඩ් බැකප් කරන ගමන් ඉන්නේ මේ පේනනේ කාඩ්ටික බැකප් කරලා නිදා ගන්න ඕනේ හරි මහන්සි ඉතින් මේ අද බ්ලොග් එක මම මෙතනින් ඉවර කරනවා ඉතින් ඉවෙන්ට් එකේ ලොකු විස්තර ගොඩක් පෙන්න ගන්න බැරුණා මාර බිසි වුණා ඉවෙන්ට් එක ඇතුළේදී මොකද මේ මට ඇත්තටම ඒකේ ප්‍රොජෙක්ටර් එකයි ෆොටෝග්‍රැෆි වීඩියෝග්‍රැෆි පැති තුනම බලන්න වුණා ඒ හින්දා මාරම බිසි වුණා ඒ හින්දා මට මේ ෆෝන් එකෙන් ක්ලිප්ස් ටිකක් දාගන්න බැරුණා ඒ හින්දා මම මේකේ තියෙන වීඩියෝස් ක්ලිප් ටිකක් ඔයාලට මේ වීඩියෝ එකට දාන්නම් ඔයාලට බලන්න ඉතින් මේ කොහොම හරි ඉවෙන්ට් එකේ වැඩ ටික හොඳටම වුණා මගේ වැඩ කොටසත් හොඳටම කරගන්න පුළුවන් වුණා ඉතින් අවුලක් වුණේ නැහැ එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා මම එහෙනම් තවත් දවසක මේ වගේ vlog එකකින් හම්බෙමු එතකන් ඔයාලට ජය වේවා ගිහින් එන්න